සුබ උදෑසනක්. Good evening, have a nice day. මං නම කියපු ගමන් උඹලා එක එක එන්න ඕනේ මෙතනට. උඹලා ඇත්තන පක්ෂි කියන්නේ මෙන්න මේ රොකට් එක තමයි උඹලා ඇත්තන පක්ෂි කියන්නේ. පළවෙනියට එන්න සුමනලතා හැමිනිච්චි. ඔං ඔං හැමිනිච්චි පලයන් හැමිනිච්චි පලයන්. හ්ම් සිව්වන්දි මෑණියන්ගේ පිහිටයි දේව ආරක්ෂාවයි. ඒකේ ටික්ටොක් කරලා වයර් මාරලා ඉන්න බා. ඒක තමයි ඒක තමයි. සුමනලතා මෙතනින් ඉඳගනින්. මං තොප්පිය කියන්න උඹ කවුද කියලා. හ්ම් එන ගොන් පාටයි ටික්ටොක් කරනවා වගේ මේක. හරි ගොන් පාටයි. උගේ කටත් එක්ක වෛර යන්නේ UMP. ඒ හෝ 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 හෝ. ඔබ නින්දට නේ සතුටුයි සතුටුයි ඇත්තටම සතුටුයි. ඔය ඊළඟට එන්න කේලි මයිලා. ඔන්න මේ තොප්පිය දාගන්න. මෝඩ මෝඩ JVP. මේ තොප්පිය දාන්න කලින්ම කිව්වේ මුගේ ගස් කටේ ඉඳ වෙන්න ඇති නේද? ඒක තමයි ඒක තමයි. මට මොන ආයෙත් දන්නේ නෑ. ඇයි මූ මං දිහා බලන් ඉන්නේ? මං ආවම මට ආස නෑ. ඊ ගානවා බං මූ. මේ ඕක කොල්ලන්ට ආසයි බං වැඩිය බලන්න එපා ඕක දිහා. ඊ බං අනේ මන්ද. ලස්සන කොල්ලෙක් වුණා වුණත් හරි ලස්සන. මීළඟට එන්න කැටි කෙහෙල් බත්තර සම්මෝලයා. Good luck brother. මුගේ කට වැඩි වගේ. ඌ තාම බලන්න. මුගේ මොන වගේද කියලා මූ. ගොන් පාටයි මෝඩ යකෙක් වගේ කට තිබ්බට මුගේ වැඩ නෑ. එන ගොම්බූරේ මූණ ගොබ්බ මං හිතන්නේ. පොට්ටුව. ඇති යන්තම්. Nice nice nice. ඌ මීළඟට එන්න පොඩි පොළු ආරච්චිලාගේ හැන්න පොරි. හැන්න පොරි. ඌ මොකක් කරයිද මන්ද අප්පෝ. අඩෝ අවුරුද්දටවත් නෑ නෑ ගදයිද මන්ද අප්පා. දාගෙන බලමු. ඕක නම් JVP වැටෙන්න ඕන. එතනින් ඉඳගෙන මෙන්න මේක දාගනින්. මුගේ නම් මොලේ වැඩි වගේ. මූ අරකට දාලා නෑ මූ මේකට දාන්නත් බෑ. මුගේ මොලේ වැඩි මූ එන දෙපිට කාට්ටුවෙක් වගේ මට පේන්නේ. මූ දිනන පැත්තට අදින එකෙක් වගේ. ඌ නම් UMP එකට දාලා බෑ. අනේ මන්ද මොකටද දාන්නේ මූ? ඌ අනේ මන්ද UMP එපා. JVP එපා. පොඩි එකා කඩවනි. තෝ නෙමෙයි තෝරන්නේ මං නේ තෝරගන්නේ. තෝ කඩවන් හිටපන්. ට්‍රැක්ටරේ සීල් රතන ට්‍රැක්ටරේ. නිමයි කොල්ලෝ නිමයි. ගහපන් කොල්ලෝ ෂොට් එක. ඕ පිත්තමයි අංකල් පිට..